ඉතින් සමාවියන් අපි වෙන්ගෙමු අද හවසට මගේ පෙළට එනවා සිරියහනි තනි රකින්න කඳුල ඉතින් සමාවියන් අපි වෙන්ගෙමු අද හවසට සිතන පතන බලාපොරොත්තු වෙන සියලුම බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් ඉටු වෙලා වාසනාවන්ත යුග දෙවියක් වේවා කියා ප්‍රාර්ථනා කරමු අපි හැමෝම එකවරට. එතකොට ඒ ප්‍රාර්ථනාවේ ශක්තිය බොහොම බලවත්. හොඳයි එහෙනම් ඊළඟට නිල්ලු පුලි මල් කැකුලි ඔබ වෙන
kekuli nillu puli mar kekuli ma ke sithe sangi nui miravi aadare nillu puli mar kekuli nillu puli mar kekuli ma ke sithe sangi nui miravi aadare nillu puli mar kekuli प्रेक्षक जनप्रिय संदलता पायला मल बेट गव इरिमाउदे सुदु मल तारुका एके परिवार तारुवेल वगे संदुत उपमा उबाई लंदुनी मटाई हेंगुनी आदरे संदुत उपमा उपैलंदुनी बटाई हंगुनी आदरे
පුරා බලා ඉඳින්නේ රූපේ මන්දිරේ කවුළුවෙන් මං හේවිදේ මේ පුරා බලා ඉඳින්නේ රූපේ උබතරාසේ ප්‍රේමදරේ පතරනුනා රත්තරන් උබතරාසේ ප්‍රේමදරේ පතරනුනා සඳලතා පායලා මල් වෙත ගව ඉරිමා උදේ සුදු මල් තාරුකා එකේ පරිවාර තරුවැල් වගේ සඳුට උපමා ඔබයි ලඳුනි මටයි හිඟුනි ආදරේ සඳුට උපමා ඔබයි ලඳුනි මටයි හිඟුනි ආදරේ ආරාධනා කරන්න මේ වේදිකාව අභියසට එන්න කියලා එක ගීතයක් ඔබ වෙනුවෙන් ගායනා කරනවා. ඒ ගීතයත් සමග ඔබට පුළුවන් පොඩ්ඩක් අත් දෙක අල්ලගෙන චූටි රංගනයක් කියන්න ඕනේ. ඔබගේ හැඟීම් ප්‍රකාශ කරන්න පුළුවන්. ඔව් හේෂිත ප්‍රශාණි ඔබ දෙදෙනාට මේ ආරාධනාව එන්න ඉදිරියට. එතකොට මේ හැමෝම ආසාවෙන් බලාගෙන ඉඳීවි ඔබල දෙපළ දිහා. මේ ආදරය පිළිබඳව කියවෙන විග්‍රහයක්. ආදරය බොහොම විටක සුන්දරයි, ආදරය විටක හැඟුම්බරයි, ආදරය විටක වේදනාකාරී, ආදරය විවිධ පැතිති. ඉතින් ආදරය ගැන කියවුණු විග්‍රහයක් තමයි. ඉතින් මොන දුකක් බාධකයක් කරදරයක් ආවත් අපි බොහොම සතුටෙන් ජීවිතයට මුහුණ දීලා අපේ ජීවිතයේ මේ ඔරුව පැදගෙන යන්න. ඉතින් ඔබ දෙපළට මගේ අවවාදයත් ඒකයි. ජීවිත ගමන යන්න අපිට විවිධ කරදර බාධක කම්කටොළු ආවත් ඒවා මැඩගෙන සතුටෙන් ජීවිතය ජය ගන්න, හොඳ දරු මල්ලන් හදාගෙන දෙමාපියන්ට සතුටක් ලබා දීලා ඔබේ ජීවිතේ වාසනාවන්ත කරගන්න කියලා අපි හැමෝම ප්‍රාර්ථනා කරන මේ අවස්ථාවේදී
සිත සනසන ආදරේ සිත නලවන ආදරේ සිත හඬවන ආදරේ හොඳයි ඔබ දෙපළ මගේ දැස මුලාවේ අදී තාලමේ වේගමන් නැතාවේ එලි මාල දිලින්නේ
හනේ තෝඩු නැතන්නේ මගේ කුමාරියේ කොහෙද යන්නේ හන්තානේ සීත විමානේ හන්දේවි පාට විරාමේ මාතේ දේත විලෙන්නේ ආදිරේට දේශ පියන්නේ හන්තානේ සීත විමානේ හන්දේවි පාට විරාමේ මාතේ දේත විලෙන්නේ ආදිරේට දේශ පියන්නේ सीनावे मगे देश मुलावे अभी तान में वेग मनतावे देवे माल दिले कने तोड़ नटने मगे कुमारी कुहिदयाने सारी ऐत पुराने मेनुवे मतमाने ऐसे ही नैलुमिए ने आदरी लुनी दिलंदुने संसारी ऐत पुराने लंगुए मतमाने ऐसे ही नैलुमिए ने आदरी लुनी दिलंदुने विधि सीलु सिनावे मगे देश मुलावे अति तान में वेग मल्लतावे ये माल दिने अने तोड़ नटने मगे कुमारी कोई दयाने विधि सीलु सिनावे मगे देश मुलावे अति तान में वेग मल्लतावे ये माल दिले अने तोड़ नटने मगे कुमारी कोई दयाने मगे कुमारी कोई दयाने मगे कुमारी कोई दयाने इतने ओबे देखने लगे सीएल में बलापुर तो इतुए वा के ल प्रार्थना करना मैं नटनाई डर तवत विनोद विन्ना मामा रवि टारा दना करो मैं यहाँ पे लंका वे दक्ष में गायन शिल्पी के वाके मल दक्ष में पूर्ति वादन शिल्पी इन पिरसक ओबे इधर ये वादने सब यानी ඉතින් රවීට මම බාර දෙනවා මයික්‍රොෆෝනේ ලස්සන සින්දු ටිකක් කියලා ඔබ රසවත් කරන්න